හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මීට ටික දවසකට ඉස්සෙල්ලා කමෙන්ට් එකක කෙනෙක් මගෙන් අහලා තිබුණා ඇයි අපේ channel එකේ GoPro එකක වීඩියෝ එකක් කරලා නැත්තේ කියලා. මොකක් හරි තරහවක් GoPro එකත් එක්ක තියනවද කියලා. ඇත්තටම කිව්වොත් GoPro එක මගේ කිසිම තරහවක් නැහැ. නමුත් GoPro එකක් ගන්න කියලා හැම වෙලාවෙම ඇත්තටම මං හිතනකොට ඒ හිතිල්ල එහෙමත් නැත්නම් සිතුවිල්ල එහෙම්ම යට යනවා මෙන්න මේ වගේ කැමරා හින්දා. ඒ ඇවිල්ලා Insta360 ලගේ අලුත්ම X3 කියන 360 degree video record කරන්න පුළුවන් action camera එක. ඉතින් GoPro ගන්න යන අය මේක ටිකක් බලලා හිටියොත් හොඳයි කියලා මම හිතනවා. right වීඩියෝ එක පටන් ගන්න ඉස්සෙල්ලා මොකක්ද මේ 360 කැමරා කියන්නේ? අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන මේ වගේ කැමරා එකක ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ එක ලෙන්ස් එකයි. ඉතින් ඕගොල්ලෝ මේ කැමරාව පොයින්ට් කරන එහෙමත් නැත්නම් යොමු කරන දිශාවේ දේවල් මේ කැමරා කාචයට හසු කරගෙන ඔයගලන්ට වීඩියෝ කරන්න හරි ෆොටෝ ගහන්න පුළුවන් වෙනවා. නමුත් 360 degree කැමරාවක වෙනස ඇවිල්ලා ඔයගලන්ට මේ විදිහට ලෙන්ස් එකක් ඉස්සරහ සහ පිටිපස්සේ කියන විදිහට ලෙන්ස් දෙකක් තියෙනවා. ඉතින් මේ ලෙන්ස් දෙක පාවිච්චි කරලා මේ 360 කැමරාවට හැකියාව තියෙනවා මේ කැමරාව වටේ සිදුවෙන හැම දෙම මේකට රෙකෝඩ් කරලා මේ ලෙන්ස් දෙකෙන් රෙකෝඩ් කරලා එකට ස්ටිච් කරලා එහෙමත් නැත්නම් එකතු කරලා එක වීඩියෝ එකක් විදිහට ඕගලන්ට පෙන්වන්න. ඉතින් මේ වගේ කැමරාවක් පාවිච්චි කරනකොට අපිට එක ඩිරෙක්ෂන් එකකට යොමු කරන්න අවස්ථාවක් නැහැ. ඕගලන්ට ඕනේ විදිහකට මේක තියාගෙන රෙකෝඩ් කරලා පස්සේ ඕගලන්ට රීෆ්‍රේම් කරගෙන වීඩියෝ එක එඩිට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක තමයි කියන්නේ 360 කැමරාවක් පාවිච්චි කරනකොට ඕගලන්ගේ ඇක්ෂන් එක ඉස්සරහ වෙනවද පිටිපස්ස වෙනවද සයිඩ් එකේ වෙනවද ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕන වෙලාවක ටග් ගාලා ඕගලන්ට කැමති ඇක්ෂන් එක තෝරගෙන ඒකට ફોකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මගේ මේ අද අතේ තියෙන්නේ Insta පළවෙනිම 360 version එක කියන්නේ X1 කියන version එක. ඉතින් අද අපි කතා කරන්නේ මේකේ X3 කියන අලුත්ම version එක. ඉතින් මේ X3 එකේ අපි video features ගැන කතා කරොත් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේකට 360 videos up to 5.7K 30 frames per second කියන resolution එකක්. එහෙමත් නැත්නම් frame rate එකක් වෙනකන් record කරන්න පුළුවන්. ඊට අමතරව 4K videos උනත් ඔයගලන්ට ගන්න පුළුවන් 60 frames per second කියන frame rate එකකින්. ඉතින් ගොඩක් හොඳ resolution එකක 360 videos ඔයගලන්ට මේ කැමරා එක පාවිච්චි කරලා කරන්න පුළුවන්. ඊට අමතරව මේ පරණ කැමරාවේ එහෙමත් නැත්නම් මේ first version එකේ තිබුණ එක ප්‍රශ්නයක් ඇවිල්ලා ඔයගලන්ට හැම තිස්සෙම 360 videos තමයි රෙකෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගලන්ට වෙනම Insta 360 ඇප් එකට ගිහිල්ලා තමයි මේක නැවත එඩිට් කරලා ඔයගොල්ලෝ social media Instagram මේ වගේ දෙයකකට මේක දානවා නම් ඒ ඇප් එක පාවිච්චි කරලා එඩිට් කරලා තමයි කරන්න වෙන්නේ. ඉතින් ඒක චුට්ටක් විතර කරදර වැඩක් එක්ස්ට්‍රා ස්ටෙප් එකක් තියෙන හින්දා මම සමහර වෙලාවට ඇත්තටම මේ Insta360 එක හැම වෙලාවෙම පාවිච්චි කරේ නැහැ. ගොඩක් ක්‍රියේටිව් ෂොට්ස් ගන්න පුළුවන් වුණත්. නමුත් මේ අලුත් X3 එකේ මේගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා සිංගල් ලෙන්ස් මෝඩ් එකක්. ඔයගලන්ට එක ලෙන්ස් එකක් විතරක් පාවිච්චි කරලා 170 degree angle එකක videos 4K resolution එකෙන් up to 30 frames per second හරි 1080p එහෙමත් නැත්නම් full HD videos up to 60 frames per second කියන frame rate එකකින් වීඩියෝ කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ කැමරාවේ තියෙන lenses ගැන කතා කරොත් මේකට lenses දෙකක් තියෙනවා. ඉතින් මේ lens දෙකම හැදිලා තියෙන්නේ 6.7mm lens එකක් විදිහට අපි full frame equivalent එක ගත්තොත්. ඊට අමතරව මේකට f1.9 ටිකක් හොඳ bright aperture එකක් තියෙනවා. මෙතන වෙනස ඇවිල්ලා
පරණ version එකත් එක්ක ගත්තම මේකට දැන් තියෙන්නේ 1/2 inch size එකේ 48 megapixel image sensor එකක්. ඉතින් අත්‍තරම කිව්වොත් එහෙනම් මේකට image sensors දෙකක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මේකේ 360 video එකක් ගන්නකොට ඇත්තටම කිව්වොත් එහෙම 1 inch ෆ්‍රේම් සයිස් එකක් පුරාවට එන වීඩියෝ වල ඩීටේල්ස් තමයි ඔයගලන්ට ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ ෆොටෝ එකක් ගන්නකොට උනත් මේ ලෙන්ස් දෙකම පාවිච්චි කරලා මේ ඉමේජ් සෙන්සර්ස් දෙකම පාවිච්චි කරලා 72 මෙගාපික්සල් වෙනකන් ගොඩක් හොඳ රෙසලූෂන් එකක තියෙන ෆොටෝස් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් 72 මෙගාපික්සල් කියන්නේ ගොඩක් හොඳ ලෙවල් එකක ඩීටේල්ස් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ low light capabilities ගැන කතා කරොත් මේකට ISO level එකක් තියෙනවා 100 to 3200 වෙනකන්. ඉතින් action camera එකක් හින්දා මේක ගැන එච්චරම බලාපොරොත්තු තියාගන්න එපා. ඒ කොහොම වුණත් හොඳ performance එකක් මේකෙන් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඊට අමතරව මේ කැමරා එක පාවිච්චි කරලා ඔයගලන්ට HDR log format එකේ videos උනත් ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. අනිත් දේ තමයි මේක මේගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා Mi mode කියලා එකක්. මේ Mi mode එකෙන් වෙන්නේ ඇත්තටම ඔයාව ෆෝකස් වෙනවා. ඔයගොල්ලෝ 360 වීඩියෝ එකක් ගත්තත් හැම වෙලාවෙම ඔයාව ෆෝකස් කරගෙන තමයි මේ කැමරා එක රෙකෝඩ් කරන්නේ. ඉතින් මේ වගේ ඉන්ටෙලිජන්ට් ෆීචර්ස් උත් මේ කැමරා එකට තියෙනවා. ඊට අමතරව Insta ලගේ ගොඩක් ෆේමස් දෙයක් තමයි මේ පරණ X1 එකේ සහ X2 X3 මේ හැම එකම ඔයගලන්ට ඉන්විසිබල්. ඒ කියන්නේ පේන්නේ නැති සෙල්ෆි ස්ටික් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක පාවිච්චි කරලා ඔයගොල්ලෝ වීඩියෝ ගන්නකොට ඔයගලන්ගේ සෙල්ෆි ස්ටික් එක පේන්නේ හරියට නිකන් ඩ්‍රෝන් එකක් යනවා වගේ වීඩියෝස් ලස්සනට ක්‍රියේටිව් විදිහට ගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව Insta ලගේ flow state stabilization මේක ඇවිල්ලා electronic stabilization system එකක් මේකට introduce කරලා තිනවා. ඉතින් මේකෙන් ඕගලන්ගේ shaky footages හෙලවෙන්නේ නැතුව ගොඩක් ස්මූත් විදිහට ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම මේගොල්ලෝ මේකට introduce කරලා තිනවා 360 degree horizon lock එකක්. ඒ කියන්නේ ඕගලන්ගේ කැමරා එක කොයි angle එකට කැරකුණත් ඕගලන්ගේ සිතිජය එක කෙලින් තියාගෙන වීඩියෝ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඕගලන්ට 8K resolution වල time lapse video ගැනීමේ හැකියාවත් මේ කැමරා එකට තියෙනවා. ඉතින් ගොඩක් ලොකු resolution එකක් 8K කියන්නේ. ඉතින් මම මේකේ sharpness හරි මේකේ detail level හරියට කියන්න බෑ පාවිච්චි කරන්න නැතුව. ඒ කොහොම වුණත් 8K resolution එකක time lapse ගන්න පුළුවන් කියන්නේ ඔයගලන්ට හිමීට zoom in උනත් කරන්න පුළුවන් video edit එකේදී. ඉතින් ගොඩක් හොඳ feature එකක් ඒක. ඒත් එක්කම ඔයගොල්ලන්ට slow motion video ගන්න ඕන නම් දැන් මේකේ හැකියාව තියෙනවා 4K resolution එකෙන් 120 frames per second හරි 3K resolution එකෙන් ගන්නවා නම් 180 frames per second කියන විදිහට වීඩියෝ ගන්න. ඉතින් ඔයගොල්ලෝ මේ Insta360 cameras ගැන දන්නවා නම් bullet time කියන feature එක පාවිච්චි කරලා මෙන්න මේ වගේ ගොඩක් creative ලස්සන වීඩියෝ ගැනීමේ හැකියාව තියෙනවා මේ X3 camera එක පාවිච්චි කරලා. ඒත් එක්කම දැන් මේ X3 එකට Insta loop recording feature එක introduce කරලා තියෙනවා. ඉතින් මේ loop recording feature එකකින්ද Insta කියනවා ඔයගලන්ට dash cam එකක් විදිහට උනත් පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් මම දන්නේ ඒක කොච්චර ප්‍රැක්ටිකල්ද කියලා. සමහර වෙලාවට ඔයගොල්ලෝ බයික් රයිඩ් එකක් වගේ යනවා නම් මේක සමහර විට වැදගත් වෙන්න පුළුවන්. ඒත් එක්කම X2 එකේ සහ X3 එකේ දැන් තියෙන ලොකුම ෆීචර් එක ඇවිල්ලා මේක IPX8 waterproof rating එක තියෙනවා. ඉතින් ඕගලන්ට අඩි 33ක් එහෙමත් නැත්නම් මීටර් 10ක් වෙනකම් මේ කැමරාව කෙලින්ම වතුර යටට ගෙනියන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඕගොල්ලෝ මේකට ඩයිවිං කේස් එක දැම්මොත් අඩි 164ක් එහෙමත් නැත්නම් මීටර් 50ක් වගේ ගොඩක් ගැඹුරු මුහුදට යෑමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ඇවිල්ලා ටිකක් ලොකු ෆීචර් එකක්. ලොකු ෆීචර්ස් ගැන කතා කරනකොට මේ X3 කැමරාව සහ X2 කැමරාවත් එක්ක කම්පෙයාර් කරනකොට මේකේ තියෙන ලොකුම චේන්ජ් එක දැන් මේකට ගොඩක් ලොකු 2.29 inches touch screen එකක් මේගොල්ලෝ introduce කරලා තියෙනවා. ඉතින් මේ screen එකෙන් ඔයගලන්ට මේකේ settings වගේ දේවල් ඉතාමත් පහසුවෙන් වෙනස් කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයා vlogging වගේ වැඩක් කරනවා නම් ඔයාට ඔයාව බලාගෙන වීඩියෝ කරන්න පුළුවන්. හැබැයි මේක 360 කැමරා එකක් ඉඳ ඔයගොල්ලෝ උදාහරණයක් වශයෙන් invisible selfie stick එක පාවිච්චි කරනවා නම් මේක කොහේ හරි උඩක වගේ තියෙනකොට ඔයගලන්ට මේ ස්ක්‍රීන් එකෙන් බලලා කිසි දෙයක් කරන්න බෑ. ඒ බැලුවත් ඇති වැඩක් නැහැ. මොකද ඔයගොල්ලෝ පස්සේ තමයි හරියට එඩිට් කරලා ඔයගලන්ට අවශ්‍ය ෆ්‍රේම් එක හදාගෙන එඩිට් කරන්නේ. ඊට අමතරව Insta මේකට voice control 2.0 ඒගොල්ලන්ගේ සිස්ටම් එක දාලා තියෙනවා. ඉතින් ඔයගලන්ට voice activation එක මාර්ගයෙන් ෆොටෝ ගන්න, වීඩියෝ කරන්න වගේ දේවල් උනත් කරන්න පුළුවන්. ඒත් එක්කම Insta කියන විදිහට X2 කැමරා එකට වඩා
50%කින් මේකේ Wi-Fi transfer speed එක වැඩි කියලා Insta කියනවා. ඉතින් ඒකත් ගොඩක් හොඳ දෙයක්. ඔයගොල්ලෝ ටග් ගාලා social media වලට වගේ දේවල් වලට phone එකට transfer කරගන්නකොට ටග් ගාලා මේ විදිහට transfer කරගන්න පුළුවන් එක. ඒත් එක්කම මේකටත් X2 එකේ වගේ ඔයගලන්ට mics 4ක් surround sound record කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මොන හරි direction එකකින් sound එකක් එනවා නම් ඒ direction එකට focus කරලා sound එක ගැනීම සහ reframe your video කියන feature එකෙන් ඔයා යන හැමතැනම ඔයාව ෆොලෝ කරලා ඔයාගේ සවුන්ඩ් එක ගැනීමේ හැකියාවත් මේ කැමරා එකට තියෙනවා. ඒත් එක්කම AI auto reframe කියන ෆීචර් එකෙන් මොන හරි ඇක්ෂන් එකක් වෙනකොට ඒ ඇක්ෂන් එක අඳුරගෙන AI තාක්ෂණයෙන් ඒක ෆ්‍රේම් කරගන්න මේ කැමරාවට හැකියාව තියෙනවා. ඒත් එක්කම බැරි වෙලාවක් හරි කැමරාවට මේක ට්‍රැක් කරගන්න බැරි වුණොත් කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මේක 360 කැමරා එකක්. ඕගලන්ට පස්සේ මේගොල්ලන්ගේ software එකෙන් Deep Track 2.0 system එක පාවිච්චි කරලා ඔයාලට කුරුල්ලෝ, සත්තු, මිනිස්සු මොන හරි වාහන මේ ඕනේ දෙයක් track කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒත් එක්කම AI තාක්ෂණය පාවිච්චි කරලා මේගොල්ලෝ අලුත් shot lab එකක් introduce කරලා තිනවා. ඒකෙන් ඕගලන්ට sky එහෙමත් නැත්නම් අහස වෙනස් කරන්න, street lab, nose mode කියලා මේ වගේ ගොඩක් fun features මේ කැමරා එකට මේගොල්ලෝ introduce කරලා තිනවා. ඒත් එක්කම ඔයගොල්ලෝ මේ app එක පාවිච්චි කරනවා නම් AI තාක්ෂණය පාවිච්චි කරලා ඔයගලන්ට edit කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මේකදී ඔයගලන්ට කරන්න තියෙන්නේ theme එකක් select කරලා ඔයගලන්ට අවශ්‍ය video clip ටික select කරගත්තම AI තාක්ෂණයෙන් ඒ අවශ්‍ය clip වල highlights පාවිච්චි කරලා ඔයගොල්ලෝ පාවිච්චි කරන සින්දුවේ beat එකට අනුව edit කර ගැනීමේ හැකියාව තියෙනවා. කිසිම දෙයක් කරන්න නැතුව AI තාක්ෂණය විතරක් පාවිච්චි කරලා. ඉතින් ඔයගොල්ලෝ social media වගේ වැඩවලට මේක පාවිච්චි කරනවා නම් මේක ගොඩක් පහසුවක් වෙනවා කියලා මට අනිවාර්යයෙන්ම කියන්න පුළුවන්. ඒත් එක්කම ඔයගලන්ට මේකෙන් live stream කරන්න සහ මේක webcam එකක් විදිහට උනත් පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ අපි X2 එකත් එක්ක බලද්දි තව පොඩි ඉම්ප්‍රූව්මන්ට් එකක් ඇවිල්ලා මේකට දැන් ටිකක් ලොකු 1800 mAh බැටරියක් ඉන්ට්‍රොඩියුස් කරලා තිනවා. ඉතින් Insta කියන විදිහට විනාඩි 81ක බැටරි ලයිෆ් එකක් ඔයගලන්ට මේකෙන් ගන්න පුළුවන්. ඉතින් ඒකත් හොඳ දෙයක්. ඉතින් මේ වගේ ෆීචර්ස් ගොඩක් තියෙන කැමරා එකක් තමයි මේ වගේ මම කියපු ෆීචර්ස් වලට අමතරව තව ගොඩක් ෆීචර්ස් තියෙනවා. ඔයගලන්ට මේ කැමරාව පාවිච්චි කරනකොට ගොඩක් ක්‍රියේටිව් විදිහට කවදාකවත් හිතන්නේ නැති විදිහේ වීඩියෝ ගැනීමේ හැකියාව තියෙනවා මේ Insta360 එහෙමත් නැත්නම් 360 කැමරාවක් පාවිච්චි කරනකොට. අවසානයේට අපි මේකේ මිල ගැන කතා කරොත් දැනට මේක මාකට් එකට රිලීස් වෙලා තියෙන්නේ $450ක් වගේ මුදලකට. ඉතින් ඕගොල්ලෝ දන්නවා මීට ටික දවසකට ඉස්සෙල්ලා GoPro ලගේ අලුත් 11 කියන version එකත් මාකට් එකට රිලීස් වුණා. ඉතින් ඒක ඇත්තටම අලෙවි වෙන්නේ $500ක් වගේ මුදලකට. ඉතින් ඇත්තටම මට මේ වෙලාවේ හරියට කියන්න බෑ ඇයි ඕගොල්ලෝ $50ක් වැඩිපුර වියදම් කරලා GoPro කැමරා එකකට යන්න ඕනේ කියලා. $50ක් අඩුවෙන් මේ කැමරා එක අරගෙන GoPro එකට කරන්න බැරි වැඩ ගොඩක් මේකෙන් කරන්න පුළුවන් වෙන හින්දා. ඉතින් ඒක හින්දා GoPro එකක් ගන්න හිතනවා නම් මම රෙකමන්ඩ් කරනවා නැවත පාරක් පොඩ්ඩක් ඒ ගැන හිතලා බලන්න කියලා. ඉතින් ඔන්න ඔය ටික තමයි මේ Insta360 X3 එකේ මූලිකම ෆීචර්ස් වෙන්නේ. කොහොම වුණත් මම මේකේ පළවෙනි version එක තාම පාවිච්චි කරනවා. ගොඩක් ක්‍රියේටිව් කාටවත් හිතා ගන්න බැරි විදිහේ shots ඕගලන්ට මේ කැමරාව පාවිච්චි කරලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලලා මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් මොන හරි දැනගත්තා නම් අමතක කරන්න එපා අපේ channel එක subscribe කරලා අපිට support එකක් දෙන්න. මේ වගේ videos ඉදිරියටත් කරන්න පුළුවන් වෙන්න. සමහර විට GoPro අලුත් එක ගත්ත කට්ටිය මේ වීඩියෝ එක බලලා අපේ channel එක unsubscribe කරන්නත් පුළුවන් වෙයි. කමන්නේ ඒක ඕගොල්ලන්ගේ choice එක. ඒ කොහොම වුණත් මම කියනවා නැවත පාරක් GoPro එක ගන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් මේක ගැන බලලා මේක ස්ටඩි කරන්න කියලා. මේක ගොඩක් හොඳ ෆීචර්ස් තියෙනවා. GoPro එකේ කරන්න පුළුවන් හැම දෙයක්ම සහ ඊට වඩා වැඩි ගොඩක් දේවල් මේකෙන් කරන්න පුළුවන් හින්දා. ඒත් එක්කම ඕගලන්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් Instagram සහ Facebook කියන ගිණුම් එක්ක වුණත්. මොකද අපි පාවිච්චි කරන කැමරාස් වල ගන්න sample photos වගේ දේවල් අපි ඒකේ publish කරනවා. ඕගලන්ට ඒවා බලලා ඒ ගැන දැනගන්න පුළුවන්. ඉතින් මේ වගේ නැවත අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලොන්ත් එක්ක හමු වෙනතුරු මම අදට සමුගන්නවා. මම රජිත් R2 Studio එකෙන් හැමෝටම bye bye.